දවසේදි මෙහෙට ගෙනෙනවා ආධාරය සම්බුදු සරණයි මේ. හොරණ සිට පැමිණි ගුණදාස සීයාට පින් ලබා දෙන දරුවන් කියගෙන සීයා නිවන දකින්න කියලා රුපියල් 500කින් දායකත්වය ලබා දෙනවා. එටත් නිත නව රසබර විරිඳු අහන්න මව්පියන්ට පින් රන්වන විරිඳු ඇසෙනවා. දවසේදි මෙහෙට ගෙනෙනවා ආධාරය සම්බුදු සරණයි මේ. හොරණ සිට පැමිණි ගුණදාස සීයාට පින් ලබා දෙන දරුවන් කියගෙන සීයා නිවන දකින්න කියලා රුපියල් 500කින් දායකත්වය ලබා දෙනවා. එටත් නිත නව රසබර විරිඳු අහන්න මව්පියන්ට පින් රන්වන විරිඳු ඇසෙනවා..